අපි දැන් වයරින් වැඩේ ගොඩක් දුරට වැඩ ඉවරයි. දැන් අපි මේකේ සම් ටයිප් එකේ يعني ගිල්ලන විදිහේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක් තමයි දාන්න ගන්න මේකේ D බෝඩ් එක. ඒකට තමයි මේ විදිහට හදන්නේ. මේ ප්‍රමාණය ගිල්ලෙන්න මේ අඩන්න බිත්තිය ඇතුළට. දැන් සාමාන්‍ය මේක සයි වෙන්නේ මෙන්න මේ ඇතුළට. මෙන්න මේ විදිහට. ඒක නිසා අපි මේක බිත්තිය කඩන්න ඕනේ ඒ ගැඹුර ලැබෙනකම්. තමයි බිත්තිය කැඩෙන්න ඕනේ ඇතුළට.